මේ ලෝකේ හොඳම දේවල් ලැබිච්ච කෙනාටත් ඒව නැති වෙනවද නැද්ද? නැති වෙනවා. මේ ලෝකේ හොඳම ආදරේ හම්බුනේ කාටද? අපි දන්න විදියට සිද්ධාර්ථ කුමාරයට. හැබැයි එච්චර ආදරය කරපු ආදරෙත් වෙන් වුණාද නැද්ද? වෙන් වුණා. නේ රාහුල කුමාරයා ඉපදිච්ච දවසේ අර යශෝධරාව දාලා සිද්ධාර්ථ කුමාරයා යන්නේ. හැබැයි බලන්න මේ ආදරේ, මං කියන්නේ වර්තමානයේ අපි ඔය කියන මවාගත්ත ලෝකෙක ඉන්න ආදරයට වඩා අපි හිතනවා නම් වර්තමානයේ අපි කරන ආදරේ තමයි හොඳම එක කියලා. සාමාන්‍යයෙන් ඒ ආදරයක් වෙන් වෙච්ච දවසක අපි කියනවානේ මේ ඔයාගෙන් එහා නම් ආයි කිසිම කෙනෙක් හොයන්නේ නෑ, ඔයා නැත්තම් බඳින්නෙත් නෑ, මුළු ජීවිත කාලෙම තනිකඩව ඉන්නවා. ඉතින් එහා පැත්තෙනුත් හිතනවා අනේ පවුනේ එහෙම ඉඳිත් දන්නෙත් නෑ කියලා හිතලා වෙන් වෙන උප්පරිම මාසයයි දෙකයි නේ. හරිද? හැබැයි යශෝධරාව පළවෙනි දරුවා ඉපදෙන දවසේ ස්වාමි පුරුෂයා එක්ක බිරිඳව තනි කරලා යනවා නේ. දරුවත් එක්ක බිරිඳව දාලා යනවා. හැබැයි යශෝධරා එක මොහොතක් වෛර කරාද? නෑ. බලන්න මොන තරම් ඒ ආදරේ උතුම්ද. අවුරුදු ගාණක් බුදුරජාණන් බෝසතාණන් වහන්සේ අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරා. දැනගත්ත විදිහට යශෝධරත් ඒ දුක් ටික වින්දා. තමන්ව දාලා ගියපු මනුස්සයා වෙනුවෙන් නේ. තමන්ව අතෑරලා ගියපු මනුස්සයා වෙනුවෙන්. යශෝධරා දන්නේ නෑ බුදු වෙන්න යනවා කියලා නේ. යශෝධරා දැන් කියන්නේ බුදු වෙන්න කලින් අඩුම බෝසතාණන් වහන්සේවත් දන්නවනම් මම යන්නේ බුදු වෙන්න කියලා අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරයිද? නෑ, ඒක කාලයක් ගියා අවබෝධ කරගන්නනේ. හැබැයි යශෝධරා මුකුත් දන්නේ නැතුවත්, ගියපු හේතුව දන්නේ නැතුවත් ඒ ආදරේ ඉස්සරහට අරන් ගියා. එතකොට එච්චර වටින ආදරෙත් වෙන් වුණා නම් නේ, එච්චර වටින දේවලුත් නැති වුණා නම් සිද්ධාර්ථ කුමාරයට මොනවද නොතිබ්බෙනේ? හරිද? ඒ හැම දේමත් නැති වුණා නම් මේ අපිට ඔය ලැබෙන කිසි දෙයක් හැමදාම තියාගන්න වෙන්නේ.